වැටෙන්නේ නෑ මේ අල්ලගෙන ඉන්නේ. බිව්වට පස්සේ හරි. අර දුන්න පින් සිද්ධ වෙන්නේ නෑ. කොල්ලමට බෑග් එක. අලුත් බෑග් එක. බෑග් එකක්? ඈ? කාටද? කාටද බෑග් එක? ඉස්කෝලේ ළමයින්ට. මට දෙනවද ඔයා? ඈ? මට දෙනවද? දෙන්න. මගෙත් ඉන්නවා පොඩි ළමෙක්. ඉතින් ඒක දෙන්න. එහෙමද? කමක් නැද්ද? ඈ? කමක් නැද්ද? දෙන්න පොඩි ගානකට දෙන්න. කීයද? මේ කඩේ වෙනවනේ 2800ක් කොහෙද? ඔව්. මට අතේ තියෙන ගානක් දෙන්න ළමයෙකුට ගෙනියන්න ඔය ළමයට නේ. ඔව්. ආ මට තියෙන ගානක් දෙන්න. පොඩි ගානයි මගෙත් තියෙන්නේ. කමක් නැද්ද? 2800යි කඩේ. ඔව්. කීයේ තියෙන්නේ? රුපියල් 200ක් වගේ තියෙන්නේ. බෑ. ඈ? ඒ මන ජීවිතේට මේ වහන්න තියන්නේ. හිතන්නවත් බෑ නේද? හිතන්නවත් බෑ. මාමා කොහෙද යන්නේ මේ? ඉතින් බෑග් එක විකුණන්න යනවද? දැන් බෑග් දෙකයි ගෙනාවේ එකක් විකුණා. ආ. මේ අනිත් එක. එහෙමද? ඔව් මේක අඩුවෙන් දෙන්න. ආ. ඒක නම් ඕන නෑ. ඔව්. ඈ? පොඩ්ඩක් වෙනසක් කරලා දෙන්න ඉතින්. ආ තියෙන ගානක් දෙන්නකෝ මට බොන්න යන්න මදි වෙලා ඒකයි. බොන්න දෙන්නම් ඉතින් ආ මේ. දාගන්න පොඩ්ඩක්. ආ දෙන්න. ඔක කොහොම ගන්න? මේ වැටෙන්නේ නෑ මේ අල්ලගෙන ඉන්නේ. ආ. බිව්වට පස්සේ හරි. බිව්වම හරියනව නේ? ඔව්. එහෙනම් දාගන්න. අම්මා මට හිමීට බොන්න ඕන. ඔව්, හැබැයි අර පාර අයිනකට වෙලා බොන්න ඕනි හරිද? ඔව් එහෙම තමයි කොට්ටම්බ ගහට හිවන්ට යන්නේ. අන්න ඒ වගේ තැනකට එහෙම තමයි යන්නේ. ආ. පොලිසියමත් අල්ලන්නේ නෑ. එතනට එනවා. බයිට් එකට සල්ලි තියෙනවද? නෑ. ආ මේක තියාගන්න. එහෙනම් ලොකු පිනක් කරගන්න හොඳේ. බයිට් එකට ඕක තියාගන්න. හරි හරි. මේ බෑග් එක ගන්නවා මං විහිළුවක් කරේ බෑග් එපා මට. තියෙනවා මේක දෙන්න කාට හරි. ඇයි? කාට හරි විකුණන්න. මේ අරක්කු ටික එතකොට. අරක්කු ටික ගන්නවා. එහෙනම් පින් සිද්ධ වෙනවා හොඳේ. අරක්කු දුන්න නෑ ඔය වගේ චරිතයට. චරිතයට අනිවාර්යයෙන්. කවුරුවත් දෙන්නේ නෑ එහෙම. දෙන්නේ නෑ නේ. මං බොනවා එහෙනම් පින් සිද්ධ වෙනවා හොඳේ.